ලාල්කාන්ත කියනවා මේ රටේ අපේ ගෙවල් වල අම්මලා සහෝදරියෝ ඒ අක්කලා දංගිලා කෑම හදන ඒවා අපිරිසුදුයිලු. මේ රටේ ජනතාව කන්නේ අපිරිසුදු කෑමලු. ඒ නිසා ඒගොල්ලන්ගේ ආණ්ඩුවක් ආපුවම මේ රටේ සමස්ත ජනතාවට ආණ්ඩුව ගානේ කෑම දෙන්න ක්‍රියා කරනවලු. ගෙවල් වල කෑම උයන්න ඕනේ නෑ. කුස්සිය වහලා දානවලු. කුස්සිය වහලා දාලා මුළු රටටම කෑම දෙන්න ජනතා විමුක්ති පෙරමුණේ ආණ්ඩුවක් ආපම ක්‍රියා කරනවලු. එතුමා කියනකොට කිව්වා අපේ අම්මලා නෝනලා කෑම උයන්න යනකොට උදේ නැගිටලා තව කඩ කඩ ගිහිල්ලා අපිරිසුදුව කෑම හදනවයි කියලා. ඒ නිසාලු මේක වෙනස් කරන්න ඕනේ. එහෙනම් මම කියනවා මට මෙතනින් මතුවෙන සැකේ තමයි NPP ආණ්ඩුවක් ආපුවම JVP ආණ්ඩුවක් ආපුවම අනාගතේ මේ රටේ ජනතාව කෑම කන්න නියම කරයි අහවල් දේ තමයි ජනතාව කන්න ඕනේ කියලා. මේක තමයි ව්‍යංගෙන් කියන්නේ. ජනතාව උදේට කන්න ඕනේ මොනවද කියලා තීරණය කරන්නේ ආණ්ඩුව. ලාල්කාන්තේ කතාවෙන් කියන්නේ ඒකයි. එහෙනම් මිත්‍රවරුනි මේ රටේ සමස්ත කාන්තා පරපුරට අපහාස කරන ආණ්ඩුවක් හදන්න තමයි මේ ලාල්කාන්තලා බලය ඉල්ලන්නේ. ඒ නිසා අපි මේ රටේ ජනතාව හැටියට ඉතාමත් බුද්ධිමත් තීරණයකට එන්න ඕනේ. ඒ නිසා මුළු රටටම යෝජනා කරන මුළු රටේම ජනතාව නියෝජනය කරන එකම ජනාධිපතිවරයා හැටියට පත් කරන්න සජිත් ප්‍රේමදාස මැතිතුමාට අපි 21 වෙනිදාට දුරකථනයට කතරයක් ගහලා එතුමාව ජනාධිපති හැටියට පත් කරමු කියලා මම මතක් කරන්න කැමතියි.